හැම වසරකම පැවැත්වෙන මෙට් ගාලා ෆෙස්ටිවල් එක මේ අවුරුද්දේ මැයි 5 වෙනිදා පැවැත්වුණේ නිව් යෝක් වල මෙට්‍රොපොලිටන් මියුසියම් ඔෆ් ආට් හි කොස්ටියුම් ඉන්ස්ටිටියුට් එකේදී. මේ අවුරුද්දේ මෙට් ගාලා තීම් එක වුණේ සුපර් ෆයින් ටේලරින් බ්ලැක් ස්ටයිල් එක. මේ ෆෙස්ටිවල් එකට මේ සැරේත් බොලිවුඩ් සෙලිබ්‍රිටිස්ලා කිහිප දෙනෙක්ම සහභාගි වෙලා තිබුණා. ඒ වුණාට මේ සැරේ මෙට් ගාලා එකට අති විශේෂ බොලිවුඩ් සෙලිබ්‍රිටි කෙනෙක් සහභාගි වුණා. ඒ තමයි අපි හැමෝම ආදරය කරන බොලිවුඩ් වල කිං ඛාන්. එහෙමත් නැත්නම් ශාරුක් ඛාන්. මේ ශාරුක්ගේ ෆස්ට් මෙට් ගාලා ඇපියරන්ස් එක. ඒ වගේම මෙට් ගාලා එකට සහභාගි වුණ ෆස්ට් ඉන්ඩියන් මේල් ඇක්ටර් ලෙස ශාරුක් ඉතිහාසගත වුණා. අපි චුට්ටක් ශාරුක්ගේ අවුට්ෆිට් එක ගැන කතා කරමු. ශාරුක් මේකට තෝරගෙන තිබුණේ ෆේමස් ඉන්ඩියන් ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වන සබ්යාසචි මුඛර්ජීගේ all black custom made outfit එකක්. ශාරුක්ගේ මේ අවුට්ෆිට් එකට බ්ලැක් ෂර්ට් එකක්, හයි වේස්ටඩ් ට්‍රවුසර්ස් සහ ලොං ට්‍රෙන්ච් කෝට් එකක් ඉන්ක්ලූඩ් වෙලා තිබුණා. ජුවලරීස් ගැන කතා කළොත් ශාරුක් ගෝල්ඩ් ලේයර්ඩ් චේන්ස් කිහිපයක්, රින්ග්ස් කිහිපයක්, ස්ටාර් ෂේප් බ්‍රෝච් එකක් සහ ලක්ෂරි වොච් එකක් තෝරගෙන තිබුණා. ඒ වගේම කියන්න ඕනේ ශාරුක් පැළඳගෙන හිටිය චේන්ස් අතරින් ලොකු ලෙටර් K එක සහිත ඩයමන්ඩ් පෙන්ඩන්ට් එක ටයිගර් ටොප් වෝකින් ස්ටික් එක විශේෂ වුණා. මොකද ලෙටර් K එකෙන් ශාරුක්ගේ කිං ඛාන් ටයිටල් එක හොඳට නෝට් වුණා. ශාරුක්ගේ හෙයාර් ස්ටයිල් එක වුණේ සාමාන්‍ය ස්වෙප්ට් බැක් ස්ටයිල් එකක්. එයාගේ බියර්ඩ් එකෙන් සහ පැළඳගෙන හිටිය බ්ලැක් ග්ලාසස් වලින් කිං ඛාන්ගේ ඕරා එක තව වැඩි වුණා.